ආයුබෝවන්. ඔබට ගැලපෙන නවතම රැකියා අවස්ථා දැනගන්න කැමතිද? එහෙනම් අපිත් එක්ක ඉන්න. ඔබේ අනාගතයට හොඳම පියවර මෙතනින් ආරම්භ වෙයි. නව රැකියා අවස්ථාවක් 2026 ලොජිස්ටික් ෆීල්ඩ් එකට එකතු වෙන්න කැමති අයට විශේෂ අවස්ථාවක්. රේන්කෝ ප්‍රයිවට් ලිමිටඩ් සමාගම විසින් ඇසෝසියේට් ලොජිස්ටික් දිප්පිටිය තනතුර සඳහා සුදුසු අයදුම්කරුවන් කැඳවනවා. ලංකාවේ ප්‍රසිද්ධ හා විශ්වසනීය සමාගමක් එක්ක වැඩ කරන්න කැමති අයට මේක හොඳම චාන්ස් එකක්. ලොකේෂන් එක තමයි දිප්පිටිය. ඔබගේ කාර්යභාරය තමයි මෙම තනතුරට තේරෙන ඔබට මේ සම්බන්ධයෙන් දිනපතා කාර්යයන් කීපයක් බාර ගන්න සිද්ධ වෙනවා. සේල්ස් ටීම් එක සමග සම්බන්ධ වෙලා ඩේලි ලොජිස්ටික් ඔපරේෂන්ස් කෝඩිනේට් කරන්න වෙනවා. වෙහිකල් ඩෙලිවරි, ඩිස්පැච් වගේ දේවල් නියමිත වෙලාවට ඇරේන්ජ් කරන්න වෙනවා. POD, proof of delivery, GRN, good receive note, CRN, credit note වැනි වැදගත් ලේඛන හැන්ඩල් කරන්න වෙනවා. ඒ වගේම GRN process සහ ඒවා නිවැරදිව අනුගමනය වන්නේද කියලා පරීක්ෂා කරන්න වගේ දේවල් ඔයාට කරන්න තියෙනවා. ඒ වගේම කොලිෆිකේෂන් වලට මෙයාලා ඉල්ලන්නේ මේ රැකියාවට ඇප්ලයි කරන්න ඔබට තියන්න ඕන සුදුසුකම් තමා GCE Advanced Level හෝ ඒකට සමාන සුදුසුකමක්, ලොජිස්ටික් සප්ලයි චේන් ක්ෂේත්‍රයේ අවම වශයෙන් අවුරුද්දක පළපුරුද්දක්, MS Excel, email සහ බේසික් රිපෝටිං නොලෙජ් එකක්, හොඳ කමියුනිකේෂන් ස්කිල්ස් සහ ටීම් වර්ක් ස්කිල්ස් බලාපොරොත්තු වෙනවා. ඒ වගේම විශේෂ සුදුසුකමක් විදිහට ලොජිස්ටික් හරි සප්ලයි චේන් සම්බන්ධව ප්‍රොෆෙෂනල් කොලිෆිකේෂන් එකක් තියෙනවා නම් ඔයාට වැඩි වාසියක් ලැබෙනවා. ඒ වගේම තමා මේ සම්බන්ධ විශේෂ කාරණාවක් තමයි ලොජිස්ටික් කියන්නේ කම්පැනි එකක බැක්ග්‍රවුන්ඩ් එකක්. මේ ෆීල්ඩ් එකේ එක්ස්පීරියන්ස් එකක් තිබුණොත්, එක්ස්පීරියන්ස් එකක් තිබුණොත් සුපර්වයිසර්, මැනේජර් ලෙවල් රෝල් එකකට යන්න පුළුවන්. එතනින් එහාට ඉහළම තත්ත්වයකට ඔයාට යන්න පුළුවන්. අපි දැන් බලමු කොහොමද ඇප්ලයි කරන්නේ කියලා. ඔබට මේ ජොබ් රෝල් එකට ඇප්ලයි කරන්න අවශ්‍ය නම් ඔයාගේ CV එක සෙන්ඩ් කරන්න අපි ඩිස්ක්‍රිප්ෂන් එකේ මේ ඊමේල් ඇඩ්‍රස් එක දාලා තියෙනවා. ඒ වගේම ඔයා මේල් එකේ සබ්ජෙක්ට් එකට දාන්න ඇසෝසියේට් ලොජිස්ටික් දිප්පිටිය කියලා දාන්න ඕනේ. ඒ වගේම විශේෂ කාරණා ටිකක් ඔයාට කියන්න ඕනේ. CV එක ක්ලියර් ප්‍රොෆෙෂනල් විදියට හදන්න. අපි ඔයාට ලේසි වෙන්න අපි ප්‍රොෆෙෂනල් CV කීපයක ටෙම්ප්ලේට්ස් Word, MS Word වලින් එඩිට් කරගන්න පුළුවන් විදියට ලින්ක් කරලා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම්. ඒකෙන් ඔයාලගේ CV එක ඩවුන්ලෝඩ් කරගෙන හදාගන්න. ඒ වගේම ලොජිස්ටික් වලට එක්ස්පීරියන්ස් තියෙනවා නම් තියරි මේන්ටේන් කරන්න. Excel skill තියෙනවා නම් හයිලයිට් කරන්න. ඊමේල් එක සිම්පල් විදිහට යවන්න. හරි, අලුත් ජොබ් එකක් හොයනවා නම් මේ වීඩියෝ එක සම්පූර්ණම බලන්න.. බලලා ඔයාට පුළුවන් ඇප්ලයි කරන්න. ඒ වගේම අලුත් රැකියා අවස්ථා, ගවර්න්මන්ට් ප්‍රයිවට් ජොබ් අප්ඩේට්ස් ලබා ගන්න අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. බෙල් අයිකන් එක ප්‍රෙස් කරන්න. එතකොට ඔයාට පුළුවන් අපි අලුත් වීඩියෝ එකක් දාපු ගමන් අපි දිනපතා ඔයාට අලුත් අලුත් රැකියා සම්බන්ධව වීඩියෝ ගෙන එනවා. අපි අලුත් වීඩියෝ එකක් දාපු ගමන් ඔබට ඒක බලා ගන්න පුළුවන්. වීඩියෝ එක ලයික් ඇන්ඩ් ෂෙයා කරන්න. ඔයාට ප්‍රශ්න තියෙනවා නම් කමෙන්ට් කරන්න, මම රිප්ලයි කරනවා. ලොජිස්ටික් ෆීල්ඩ් එකේ කැරියර් එකක් බිල්ඩ් කරනවා හිතනවා නම් මේ ඔපචුනිටි එක මිස් කරගන්න එපා. ඇප්ලයි කරන්න අදම. ඔබට ගැලපෙන රැකියාව හොයන්න අපි ඉන්නවා. සබ්ස්ක්‍රයිබ් කරලා අපිත් එක්ක එකතු වෙන්න. මෙවැනි තවත් රැකියා අවස්ථා සඳහා අපිත් එක්ක ඉන්න. ඔබේ සිහිනයේ රැකියාවට පියවරක් අදම තබන්න. ආයුබෝවන්.